Morning, good morning. සක්මල් මහත්තයා, මේ අර අපිට කේන්දර බාර දීලා ගිය මිස්ලා මං අද එන්න එක බලාපොරොත්තු විස්තර ටික ගන්න. මොකද්ද මට තේරුන්නේ නෑ. එන්න එන්න. නෑ නෑ, අර කේන්දර බාර දීලා ගියේ. කාටද? මට. මං තමසර කිව්වනේ ඔය බාර ගන්න එපා කියලා. නෑ නෑ, දවසක් අර බාරගත්තේ සක්මල් මහත්තයා මගේ අර බෙල්ලට පිහ තියලා තර්ජනය කළේ. දැන් ඒකේ පලාපල විස්තර ටික අරගෙන මං අරන් ආවා. එහෙනම් සක්මල් මහත්තයා මේ පලාපල විස්තර බලලානේ තියෙන්නේ. අපේ නෝන්ලාට කියන්න පුළුවන් නේද ඒවා ටික? ආ ඔව් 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 මතක් වුණා මතක් වුණා. ඔව් හරි හරි හරි. මතක් වුණා මතක් වුණා. ඔව්. බැලුවා බැලුවා. ඔව් ඔව් අශෝක් කේන්දර ඈ. ඔව් හරි හොඳයි. මේ අපි නම් පටන් ගමුකෝ. මේ එක්කෙනා එක්කෙනා එන්නකෝ ඇතුළට ඈ. Daisy aunty, good morning. Good morning. අද මොකුත් ප්‍රශ්නයක් එහෙම නෑ. ප්‍රශ්නයක් කිව්වේ? නෑ ඉතින් කාමර කුලී ප්‍රශ්න, කාමරේ බාර දෙන්නේ කවද්ද වගේ ප්‍රශ්න එහෙම මොකුත් නෑ? නෑ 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 නෑ. ඔයාට රූම් එකේ ඉන්න පුළුවනි දැන්. ඔයා ඉන්න එක හොඳයි. හරි එහෙනම් මං කතා කරාම එක්කෙනා එක්කෙනා එන්න ඈ. වානගුරු අර ටික කොහෙද දන්නේ නෑ? ඔය මේස උඩ ෆයිල් එක තේ ගස්සේ ඇති. ආ.